Yeah, yeah. මේ සෙල්ලම normal. හුරු ඇඳලා hip hop casual බං semi formal ඒයි. WWE මමයි රෝමන්. රැපර්ස්ලා කවුද ෆෑන්ස්ලා කවුද හොයන්න බෑ කලවන ඔක්කොම. සුදු කළු ගැට ගහලා බන්දාන අපි කරපු පව් ඒ දේද නෑවොත් ඉන්නම් ඒයි ගංගාන. නටන සින්දු නන මේ මං ගාව ඇරියා වාන් දැන් පිටාරේ ගලන ඔබ ගංගාව. තවත් රසවත් වෙයි ඉදිරියට. ගින්නට නෙමේ බයම කන මැදිරියට. මේවා තාන සුළු දේට පත් වෙනම් බියට. අවස්ථාවක් ආවොත් තිබ්බ දැම්මා වගේ දියට. හඳුනාගත්තොත් ඉන්න ඔබ මා මාගම්පුරට නෑ උපමා. ගත්තු දේ අදුනා ඇතුලේ මං තෙදිනක් ජරාවක් වෙතිනං අත්පත් කරගත්ත අර පොත නම් කටපාඩම් බං. මාව කරන්න බෑ දැයිවටවත් අම්බා. අපි රැප් කරේ සියල්ලන් කලම්බා. ඒයි තාමත් ගෙදර නම් බා කෙලොන්ට නම් බං නෑ නෑ උඹ යකඩ මේවා දැන් කාන්දා. සෙල්ලම නමුණු කුල දවස් ගණන් බං අපි කැම්පින්. රැප් එක පෙන්නන්නම් අපේ රෑන්කින්. රැප් කියන්නේ රෝගයක් ලං කරලා දෙ යානන්දේ ළඟ තියෙන භෝගයක් තේරෙන්නේ නෑ මේ ලෝදයක්. ගැන් එක සටනක් නෑ ද්වන්ද. රිප්‍රසෙන්ටිං මාගම්පුර ගේමක් නැතුව නැගේ රැප් කන්ද. රයිමිනා කණ්ඩ සීතල ගාලා අන්ද නොවියල්ලා කියවන්න මං ඒ පිළිබඳ බැස්සේ තමන් තොටින් කොටින්ම කිව්වොත් දකුණට ගැහුවේ නෑ කොටි තුඩ එක අපිටත් අටි පපුවේ කැරිකම බොදු වදන් කටින් මේ හැම දෙයකටම මුල මචං තන්න රඟා රති හොඳ දවස් ඒවි අපිටත් ආස දේවල් පස්සේ දිව්ව මදි ඒක මෙහෙම අදටත් බා. පියඹන්න ඉඩ තියෙන ඕන තරම් ආසේ ඒක අදිටාන් මා ඒක අදිටාන් මා. ඒයි හොඳ දවස් ඒවි අපිටත් ආස දේවල් පස්සේ දිව්ව මදි ඒක මෙහෙම අදටත් බා. පියඹන්න ඉඩ තියෙන ඕන තරම් ආසේ ඒක අදිටාන් මා ඒක අදිටාන් මා. මිනිස්සු කරවෙල කයිරානම් ගොතේ රැප් කිරීම තානම් කියපන් හිටි නවත්තනෝ මේ සින්දුවේ පානම් ආනම් මානම් vibe එක ක්‍රිස්පි shout out to ලොකු ජී ශානා.